අද මම දියවැඩියාවේදී ඔයාලට සතුටුදායක කාරණාවක් කියන්නේ. මොකද්ද සතුටුදායක? දැන් හැමෝම වෛද්‍යවරු මේක කියනවා දියවැඩියාව සුව කරන්න බෑයි කියලා. එහෙමනේ 90%ක් වෛද්‍යවරු කියනවා මම මට මේ දුක වේදනාව තියෙන සමහර ආයුර්වේද වෛද්‍යවරුත් මෙහෙම කියනවා. එතකොට මම මේකේ ආයුර්වේද මූලාශ්‍ර වලින්ම පෙන්නන්නම් සුව කරන්න පුළුවන් කියන තැන්. දැන් මම චරකාචාර්යවරයයි කියලා කියන්නේ ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේ චිකිත්සා කර්මයේ ප්‍රධානියා. චරක. චරකාචාර්යවරයා කියනවා මේ රෝගයේ 20ක් තියෙනවා. ඒ කියන්නේ දියවැඩියාව 20ක් තියෙනවා. ඒ 20ෙන් 10ක් කප කියන සෙමෙන් හැදෙනවා. සාද්‍ය කපෝත්තා දස කපෙන් හැදෙනව 10ක්. පිත්ත දාංශත් යාප්පය. පිටෙන් හැදෙනව 6ක්. ඒක යාප්පයයි කියන්නේ යපකල යුතුය කියන්නේ හැමදාම බෙහෙත් බොන්න ඕන. න සාද්‍ය න කියන උපසර්ගයේදීලා න සාද්‍ය සුව නොවේයි. පවණ කියන්නේ වාතය, චතුස්ක කියන්නේ හතරයි. වාතයෙන් හැදෙන හතර සුව කරන්න බෑ. සාද්‍ය කපෝත්තා දස පිත්ත දාංශත් යාප්පය. න සාද්‍ය පවණා චතුස්ක. චතුස්ක කියන්නේ හතරයි. පවණ කියන්නේ වාතය. වාතයෙන් හැදෙන හතර සුව කරන්න බෑ. වාතයෙන් හැදෙන හතරට තමයි සුව කරන්න බැරි මධුමේහ හැදෙන්නේ. මධුමේහ හැදෙන්නේ. මධුමේහ සුව කරන්න බෑ. ඒකයිති අර වාත ගණයේ හතරෙන් එකක් තමයි. ඒ එකම මම ඉන්නේ ඔය චරකාචාර්යවරයා කියන මතයේ නෙවෙයි. ඒ දැන් ඔය අනුව දියවැඩියාව 20යි 20ෙන් 10ක් සෙමෙන් හැදෙනවා. ඒ කියන්නේ 150ක් චරකාචාර්යවරයා කියන ක්‍රමයේ අනුව සුව කරන්න පුළුවන්. 6ක් ඉන්නකම් බෙහෙත් බොන්න ඕන 4ක් සුව කරන්න බෑ. මම ඔය මතේ නෙවෙයි ඉන්නේ. මම මේ ඉන්නේ මෙන්න මේ මතේ. මම ඉන්නේ සුශ්‍රුතාචාර්යවරයා. මේක ඉතාම වැදගත්. මේ සුශ්‍රුතාචාර්යවරයා කියනවා සර්වේව ප්‍රමේහස්තු කාලේනා ප්‍රතිකාරේනම් මදුමේහස්ස ජායති. සර්වේව ප්‍රමේහස්තු සියලු ප්‍රමේහ. ප්‍රමේහ කියන්නේ දියවැඩියාව. ඉංග්‍රීසියෙන් නම් ඩයබිටිස්. ඒ දියවැඩියාවට කාලේනා අප්‍රතිකාරේනම් කලට වෙලාවට නිසි ප්‍රතිකාර. නිසි ප්‍රතිකාර නොලැබ මදුමේහස ජායතේ මදුමේහ බවට පත් වෙනවා. ඒ කියන්නේ දියවැඩියාවට තවත් එතන විග්‍රහය කරනකොට කියනවා ලේවල සීනි තිබූ පමණින් මුත්‍රවල සීනි තිබූ පමණින් එය දියවැඩියාව මිස මදුමේහ නෙවෙයි. ඒක කියන්නේ සර්වේව ප්‍රමේහස්සු කාලේන ප්‍රතිකාරේ නම් මදුමේහස ජායතේ සුශ්‍රුත නිදාන chapter 6 36 වන ශ්ලෝකේ. මේක තමයි රෙෆරන්ස් එක. මං ඉන්නේ මේ මතේ. දැන් මේක සමාජෙ සිදුවෙනවද? මේක සමාජෙ ඇත්තටම වෙනවද? ඒ කියන්නේ හැම දියවැඩියාවක්ම අන්තිමේදී මදුමේහ බවට පත් වෙනවද? ඔව්. එහෙම වෙන්නේ මොකද? වැරදි අර කියන විදිය වැරදි ප්‍රතිකාරය නිසා. එතකොට මේ වැරදි ප්‍රතිකාරය මොකක්ද? මේක මම පැහැදිලිව මට කිසි එහෙම වෛරයක් නෙවෙයි මේ ඇත්ත තත්ත්වය කියන්නේ. මේ දියවැඩියාවේදී පොදුවේ ගන්න ඖෂධය මොකක්ද ගන්න? දියවැඩියාවට නව වෛද්‍ය විද්‍යාවේ පාවිච්චි කරන්නේ මේ මෙට්‍රොමින් කියන ඖෂධය. මොකක්ද මේකෙන් වෙන්නේ? මෙට්‍රොමින් ඉන්ඩියුස් බීසෙල් ඇපප්ටෝසිස්. ඒ කියන්නේ ඉන්සුලින් හදන බිටාසයිල මරණවා මේ මෙට්‍රොමින් කියන ඖෂධය දුන්නා. එතකොට ඒක තවත් අභාග්‍ය සම්පන්න දෙයක් තමයි. ඒක පැහැදිලිව තවත් කියනවා ජානමය විනාශයක් වෙනවා. මොකද්ද ජානමය විනාශය? මේක කියනවා මව් කෙනෙක් මෙට්‍රොමින් බීබි බබෙක් හැදුවොත් මව්ගේ ඇඟේ ඉන්සුලින් නැති වෙන ගමන් ඉපදින ළමයාගේත් ඇඟේ ඉන්සුලින් නැහැ. ඒ කියන්නේ අද ළමා දියවැඩියාවේ මූලික හේතු කාරණාව මේ ඖෂධය. දැන් මේ ඖෂධය ගත්තාම වෙන දේවල් පැහැදිලිව එකින් එක liver failure, heart failure, renal failure. liver එක ලක්මාවට හානි වෙනවා, හෘදයට හානි වෙනවා, ඊළඟට වකුගඩුව. මේ කාරණා ඔක්කොම වෙනවා. ඊළඟට වෙන්නේ මොකද්ද? දැන් මේක පටන් ගත්ත හැටිය දුන්න හැටිය පහ ලෝකේ මෙට්‍රොමින් තරම් සීනි අඩු කරන බේතක් නැහැ. දුන්න හැටිය පටන් සීනි බයිනෝනේ. ඉතින් මිනිස්සු රැවටෙනෝනේ. අර ක්‍රිකට් වගේ ඉතින් හඹාගෙන යනෝ දොස්තර පිටිපස්සේ. ඒ සැරේ වෙන්නේ මොකද්ද? ඇගේ තියෙන ඉන්සුලින් ඉවර වෙනවා. ඒ පාර ඉන්සුලින් දෙන්න වෙනවා.
මෙන්න ඉන්සුලින් දුන්නාම අන්තිමේදී ඉන්සුලින් දුන්නාම පැහැදිලිව මේ ඉන්ද්‍රිය තුනට හානි වෙනවා. ඒක පැහැදිලිව මේ රිසර්ච් එකේ කියනවා ඉන්සුලින් වල හානිය. ඉන්සුලින් වල ගැන කතා කරන්න ගියොත් වැලි වෙනකන් කියන්න පුළුවන්. ප්‍රධානම දේ තමයි ඉන්සුලින් කියන්නේ ප්‍රෝටීන් එකක්. ඉන්සුලින් විඳින්න විඳින්න ප්‍රෝටීන් වැඩි වෙනවා. සීරම් ප්‍රෝටීන් වැඩි වෙනවා. ප්‍රෝටීන් වැඩි වෙනවයි කියන්නේ ඇහි පෙනීම දෙන බබා ලෙන්ස් එක හැදිලා තියෙන ප්‍රෝටීන්. ඉන්සුලින් විඳින්න ගියාම ඇහි ප්‍රෝටීන් ටික ගණවලා ඇහි සුදේනවා. ඊළඟට ඇහි ලේ ගලනවා. ලේස කරන්න වෙනවා. මේ ඇහැට ඊළඟට ඉන්සුලින් කියන්නේ ප්‍රෝටීන්. ප්‍රෝටීන් වල අපද්‍රව්‍ය තමයි ක්‍රියාටිනින් කියන්නේ. ක්‍රියාටිනින් වැඩි වෙනවා. ක්‍රියාටිනින් වැඩි වෙනවා කියන්නේ වකුගඩුවට හානි වෙනවා. එතකොට රීනල් ෆේලිය වෙනවා. ඊළඟට ඒ ඉන්සුලින් විඳින්න මැනුෆැක්චර් ඔෆ් ප්‍රෝටීන් මැනුෆැක්චර් ඔෆ් ෆැට් කොලෙස්ටරෝල් වැඩි වෙනවා. ඒ සැරේ කොලෙස්ටරෝල් වලට ඇටෝවාස්ටටින් දෙන්න වෙනවා. කොලෙස්ටරෝල් වලට දෙන ඇටෝවාස්ටටින් නිසාම ඇකියුට් රීනල් ෆේලිය, ඇකියුට් ලිවර් ඉන්ජරි, මයෝකාඩල් ඉන්ෆාක්ෂන්, ඒ කියන්නේ මයෝපතිය එකක් ඩිවලප් වෙනවා. එතකොට මේ එකකට බේත් කරන්න ගිහිල්ලා අන්තිමේ ඇහැ නරක් වෙලා අයිසර්ජන්ට දාන වෙනවා. වකුගඩුව නරක් වෙලා නෙෆ්‍රොලොජිස්ට දාන වෙනවා. හාර්ට් එකට කාඩියෝමයෝපති එක අන්තිමේදී හාර්ට් එකට මේ හෘද රෝග විශේෂඥයට දාන වෙනවා. මේ කාරණා තුන සිද්ධ වෙනවා ඉන්සුලින් විද්දහම. අපි කරන්නේ ඇඟේ ඉන්සුලින් හදනවා. ඉන්සුලින් හදලා දියවැඩියාවෙන් බේර ගන්නවා.